හෙලෝ සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලෝ හැමෝම නැවතත් ලිගන්නවා KD Jayakody YouTube channel එකට. ඉතින් අපි කලින් කතා කරා Notepad versus Notepad Double Plus කියන software එක ගැන. ඉතින් ලොකු දෙයක් නෑ Notepad එක කියන්නේ. ඇත්තටම Windows වලට එනම software එකක්. හැබැයි Notepad Double Plus කියන්නේ අපි දාගන්න third party. වචන මොකද්ද? third party tool එකක්. ඉතින් මේ third party tool එක දාගෙන අපිට කරන්න පුළුවන් දේවල් ගොඩක් තියෙනවා. ඉතින් ඔයා දැක්ක Notepad Double Plus එකේ ඇත්තටම මේ සාමාන්‍යයෙන් open වෙලා තියෙද්දි එකවරම close වුණත් අපිට ඒ ටයිප් කර හිටපු දේ නැති වෙන්නේ නැහැ. හැබැයි Notepad එකේදී නම් සාමාන්‍යයෙන් අපිට ක්ලෝස් වුණා කියන්නේ ආයෙ ටික රිකවර් කරගන්න නම් හම්බෙන්නේ නැහැ මේ ආත්මෙදී. ඉතින් ඒකින් හින්දා ඔය වගේ ලොකු වාසි ටිකක් ඇත්තටම Notepad එක සහ Notepad Double Plus අතර මෙන්න මේ දෙක අතර තිබ්බා. ඉතින් මේ දෙකම text editors නැත්තම් Notepad එක කියන්නේ special text editor එකක්. හැබැයි Notepad Double Plus එක text editor එකට වඩා පොඩක් එහන් ගිහලා ඒක code editor එකක් විදිහට පත් වෙනවා. ඉතින් ඔන්න ඔය දෙක තමයි වෙනස සාමාන්‍යයෙන්. මොකද code editor එකක් කියන්නේ හේතුව ඒක විශේෂයෙන්ම ඔයා දැක්ක languages කියලා වෙනම එකක් තිබ්බා. ඉතින් එතන අපිට languages වෙනම තෝරන්න පුළුවන්. ඉතින් මේ languages වලට අදාළ syntaxes එන්න අපි syntaxes mean කරන්නේ reserved words කියලා කියනවා. උදාහරණයක් විදිහට ඒ අදාළ භාෂාවට තියෙන මොකක් හරි මොන හරි අර වෙන් වෙච්ච වචන ටිකක්. හරිද? reserved words කියලා කියන්නේ. හරි. අන්න ඒ වගේ ඒ වචන යම් කිසි විදියකින් මේ අර අපිට පාට කරලා පෙන්නවා. හරිද? ඉතින් ඔන්න ওই වගේ දේවල් පාවිච්චි වෙනවා නම් අපි ඒකට කියනවා code editor එකක් කියලා. ඒ විතරක් නෙමෙයි තව ගොඩාක් features තියෙනවා. දැන් මම ඔයගලන්ට කරන්න යන්නේ කොහොමද? ඔයගලන්ට පෙන්වන්න යන්නේ මොකද්ද මම පාවිච්චි කරන code editor එක සහ ඕගොල්ලෝ ඉස්සරහට use කරන්න හදන්නේ අන්න ඒ code editor එකම තමයි. මොකද මේ course එක පොඩි course එකක් නෙමෙයි. නැත්තම් මේ video series එක පොඩි video series එකක් නෙමෙයි. මේක දිගටම ගිහිලා යන්න පුළුවන් උපරිම දුරක් යයි. එතකොට සමහරට අවුරුද්දක් වෙන්න පුළුවන්. හරිද? ඉතින් ඔයාට ඉගෙන ගන්න පුළුවන් දේවල් ගත්තාම ගොඩාක් දුර පුළුවන්. හැබැයි එකම දේ බේසික්ස් ටික. බේසික්ස් ටික අපි පොඩ පත්තියෙන් කරගත්තොත් අපිට මාර ලොකු ගමනක් යන්න පුළුවන්. ඒකින්ද බේසික්ස් වල තියෙන ප්‍රධාන දේ තමයි environment එක සකසා ගැනීම. හරිද? අපිට අවශ්‍ය දේවල් ටික දාගන්න එක. ඉතින් ඒ දේවල් ටික දාගත්තට පස්සේ එතනින් හරියට සින්සින් ගාලා අපිට එහාට යන්න තියෙන්නේ. හරි. ඉතින් අපි බලමු මොකද්ද අද අපි ඉගෙන ගන්න යන software එක කියලා. හරි. ඕකේ. මුලින්ම තමයි මම Premiere Pro එක close කරලා දානවා. මම පොඩි වැඩකට ඒක open කරගත්තා. ඊට පස්සේ මේ තියෙන මගේ project 1 folder එක. මේ project 1 folder එක කොහොමද තියෙද්දි හරිද? මගේ web projects එක ඇතුලේ මම project 2 කියලා folder එකක් හදාගන්නවා ළමයි. හරිද? ඒක project 2 එක හදාගත්තට පස්සේ project 2 වෙන මෙතන තියෙනවා. ඒක ඇතුලට ගියාම මට මොකුත්ම පේන්නේ නැහැ. මම මෙතන කලින් වගේ index.html file එකක්වත් කිසිම file එකක් මම හදන්න යන්නේ නැහැ. හරි. මේක folder එක පොඩ්ඩක් පැත්තටලා ඉන්න හොඳ බබා වගේ. හරි. දැන් මං ගිහිල්ලා Google Chrome එකට ගිහිල්ලා නැත්නම් ඔයාට කැමති ඕනම browser එකට යන්න. ගිහිල්ලා මොකද කරන්නේ? Google එකට ගිහිල්ලා මං search කරනවා Visual Studio Code කියලා. Visual Studio Code කියලා. ඉතින් Visual Studio Code කියලා search කරාම ළමයි මට පෙන්නනවා මෙන්න මේ වගේ. හරිද? මෙන්න මේ වගේ පළවෙනි link එක එනවා මට. ඒකෙදි ඔයාලට පුළුවන් download for Windows ද නැත්නම් ඔයාගේ වෙන version එකක්ද Mac OS හරි Linux හරි මොකක් හරි තියෙන version එකකට මෙතනින් download කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක multi platform එකකින්ද අවුලක්ම නැහැ. ඔයාට ඕනමම OS එකකින් ඉඳගෙන මේක download කරගන්න පුළුවන්. ඉතින් මේක download කරගත්තට පස්සේ හරිද සාමාන්‍ය පරිදි ඔයගොල්ලෝ install කරගන්න. ඉතින් මෙතනින් click කරලා පස්සේ ඔයාගේ download section එකට යනවා. ඒ කියන්නේ වෙනම තැනකට. ඉතින් ගියාට පස්සේ මේක download වෙයි. මම මේක දැන්ට cancel කරන්නම්. මොකද මම already install කරලා තියෙන්නේ. ඊට පස්සේ මේක ඔයා download වුණාට පස්සේ මෙතන click කරලා next දීගෙන යන්න. That's all. ඊළඟට මේක download වෙලා ඉවර වුණාට පස්සේ ඔයාට මෙන්න මෙහෙම code කියලා search කරාට පස්සේ Visual Studio Code කියන එක open කරගන්න පුළුවන් වේවි. දැන් මම open කරගන්න නැතුව ඉන්නම්. මොකද හේතුව මගේ already open කරපු project එකක් එතන තියෙනවා. ඒකින් හින්දා මට ඒක ඔයගලන්ට පෙන්වන්න බෑ. දැන් කොහොම හරි මේක මම පෙන්වන්න නැතුව කොහොමද ඔයාලට මේක open කරන්න නැතුව කොහොමද මම පෙන්වන්නේ මේක? ඒ කියන්නේ මේ Visual Studio Code එකෙන් මේ project 2 කියන folder එක open කරගන්න කියලා මම පෙන්වන්න. easy. හරි. very easy. කොහොම හරි ඕගොල්ලන්ට තියෙන ළමයි මෙන්න මෙච්චරයි. ඔයාගේ අදාළ ෆෝල්ඩර් එක තියෙනවනේ. දැන් මොකුත් ෆයිල්ස් හැදුවේ නැති ෆෝල්ඩර් එකක් තියෙනවනේ. හරිද? ෆයිල්ස් හදලා තිබ්බත් කමක් නැහැ. index.html තිබ්බත් කමක් නැහැ. හරිද? හැබැයි කොහොම හරි මෙන්න මෙතන ක්ලික් කළා. ඒ කියන්නේ මෙන්න මේ ෆයිල් පාත් එක තියෙනවනේ. අන්න එතන ක්ලික් කරන්න. ක්ලික් කරලා පස්සේ full පාත් එක වඩා highlight වේවි. අන්න ඒක ගැන හිතන්න නැතුව cmd කියලා type කරන්න. cmd command කියලා type කරන්න. අන්න ක්‍රයිප් කරලා enter කරාට පස්සේ අපිට ওই විදිහට command prompt එකක් එනවා. ඒ prompt එකේ C users mctech desktop web projects 2 කියලා අපේ file path එක තියෙනවා.
මේ ෆයිල් පාත් එකට ගියල්ලා අපි ගැහුවොත් එහෙම මෙන්න මෙහෙම code කියලා CODE ස්පේස් එකක් ඩොට් කියලා තියලා තිබ්බලා එන්ටර් එක එබ්බුවට පස්සේ බලන්න මොකද වෙන්නේ කියලා අපිට Visual Studio Code එකෙන් මෙන්න මේ විදියට open වෙනවා. එතකොට අපෙන් අහයි do you trust the authors of the files in this folder? ඔයා trust කරන්නේ නැති වුණත් yes I trust this author කියලා දාන්න. හරිද? දැම්මට පස්සේ අර මේ වගේ get started කියලා මේ එකක් එයි view එකක්. ඒ get started view එකේ ඔයාලට කිසි දෙයක් නැහැ. ඔයාගේ ෆයිල් කලින් කරපු projects මොනවද කියනද මම මේ දේවල් ටික තියෙයි. ඉතින් ඔයාලා එක close කරලා ඔයාලට පුළුවන් මේ project එක මෙන්න මේ විදිහට බලා ගන්න. ඒ කියන්නේ ඔයාගේ project folder එක මෙන්න මෙතන පෙන්නනවා. හරි. ඉතින් ඔයාට ආයේ කිසිම විදියකින් ආය අතන extensions enable කරාද නැද්ද කියලා දාලා නැහැ. ඔයාලට තියෙන්නේ මෙන්න මෙතන right click කරලා new file ගිහිල්ලා index.html කියලා type කරන්න විතරයි. ඔයාලට ගානට icon එකක් එක්ක මේ විදිහට HTML file එකක් හැදෙනවා සහ ඒ file එකම ඔයාලට මෙතන හැදෙනවත් බලා ගන්න පුළුවන්. හරිද? ඉතින් ඊට පස්සේ පුළුවන් ඔයාලා මේ cmd එක අයින් කරලා දාන්න. ඒක අපිට තවදුරටත් අවශ්‍ය නැහැ. එහෙනම් මම පොඩ්ඩක් ආයෙත් පෙන්නනම් කොහොමද open කරගත්තේ කියලා ඒ දේවල් ටික. හරි. මෙන්න මේකේ web projects කියලා folder එකක් තියෙනවා මගේ. ඒ folder එක ඇතුලේ project 2 කියලා මම folder එකක් හැදුවා. ඉතින් මේ project 2 එක folder එක ඇතුලේ මම index.html එකක් නැහැ කියලා හිතන්න. මම මොකද කරන්නේ? මෙන්න මෙතන click කරලා cmd කියලා type කරලා enter කරාට පස්සේ මට command prompt එක මේ විදිහට open වුණා. open වුණාට පස්සේ මම කරන්නේ code කියලා type කරලා end space එකක් ගහලා dot එකක් තියලා end එක open එක. අන්න එහෙම ඉවුවට පස්සේ මට Visual Studio Code එක මෙන්න මේ විදිහට open වෙනවා. open වුණාට පස්සේ මට දකුණු පැත්තේ හරිද මේක file was not found හරිද okay මෙන්න මේකේ දකුණු පැත්තෙන් තමයි මට මේ විදිහට window එකක් එන්නේ explorer එක එන්නේ. හැබැයි ඕගොල්ලන්ගේ එන්න ඕනේ වම් පැත්තෙන්. මොකද මම මේක දකුණු පැත්තට අරන් තියෙන හින්දා තමයි මේක දකුණු පැත්තෙන් එන්නේ. හරිද? ඉතින් මට මේක ලේසියින්ද තමයි දකුණු පැත්තට මම අරන් තියෙන්නේ. නමුත් ඕගොල්ලන්ගේ ළමයි එන්න ඕනේ වම් පැත්තෙන්. කොහොම හරි කොයි පැත්තෙන් ආවත් අන්තිමට මේ project 2 කියලා වාගේ title එක මේ folder එකේ title එක ඔයාලට පෙන්නාවි. කොහොම හරි මේ folder එකේ title එක පල්ලෙහා මෙන්න මෙතන right click කරලා ඔයාලට පුළුවන් අලුත් file එකක් අලුත් folder එකක් ඔය වගේ දේවල් ටිකක් හදන්න. ඉතින් මම මේ file එකක් හැදුවට පස්සේ index.html කියලා හැදුවොත් එහෙම ඔයාලට විදිහට හදන්න පුළුවන්. සහ ඔයාලට පුළුවන් folder එකක් කියලා හදන්න assets කියලා folder එකක් ඔන්න ඔය විදිහට හදන්න පුළුවන්. හරිද? මේ assets folder එක ඇතුළේ මොකක් හරි file එකක් හදන්න ඕන නම් ඔයාලට පුළුවන් assets උඩ click කරලා ඊට පස්සේ right click new file මෙන්න මේ විදිහට styles.css කියලා වගේ folder එකක් ඔයාලට හදන්න පුළුවන්. බලන්න assets folder එක ඇතුළේ තමයි styles.css තියෙන්නේ. මුලින්ම ඔන්න ඔය files තුන නැත්නම් files දෙකයි folder එකයි ඔය විදිහට හදන්නලා පුරුදු වෙන්න. ඊට පස්සේ අපි ඊළඟ වීඩියෝස් වලට යමු. නමුත් ඊට කලින් බලන්න මේ හැදුව files සහ folders ටික මෙන්න මෙතන අපි අර හදපු folder එක අර open කරේ මෙතන ඉන්නේ. ඒ folder එකේ ලස්සනට මේ assets ඇතුලේ මේ file එක ඊට පස්සේ එළියේ මෙන්න මේ file එක කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් first training එක මෙන්න මේ Visual Studio Code කියන එක install කර ගැනීම සහ ඊට පස්සේ ඔයගොල්ලෝ මේ Visual Studio Code එක install කරගෙන කොහොමද මේක open කරගන්නේ? ඒ කියන්නේ project folder එකක් හදලා folder එක අර උඩ click කරලා කොහොමද මේක open කරගන්නේ කියන කතාව. හරි මම අන්තිමට පෙන්නන්නම්. ඕනනම් මේ විදිහටත් පුළුවන්. ඔයාලා Visual Studio Code කියලා search කරලා ඊට පස්සේ එතනින් open කරගැනීමේ හැකියාවකුත් තියෙනවා. එතකොට අපි හිටපු අන්තිම project එක තමයි අපිට open වෙන්නේ. හරි. ඉතින් ඒක ඇත්තටම මාර වටිනවා. මොකද ආයෙ ගිහිල්ලා one by one open කර ඉන්න ඕනේ නැහැ. ඒක හින්දා අන්තිමට වැඩ කරගෙන හිටපු project එක මොකද්ද? අන්න ඒක අපිට open වේවි. ඉතින් එහෙම open කරන්නත් පුළුවන්. නැත්නම් file ගිහිල්ලා හරිද? open folder ගිහිල්ලා ඔයාගේ folder එක click කළා. ඔයාලට ඕනේ project 1 නම් project 1 folder click කරපුවාම පස්සේ ඒ project 1 folder එක ඔයාලට open වෙනවා. ඔයාලට ඕනේ project 2 කියන එක නම් හරිද? file ගිහිල්ලා open folder ගිහිල්ලා ඔයාලට project 2 කියන folder click කරලා select folder දුන්නාට පස්සේ ඒ project folder 2 කියන folder එක මෙන්න මේ විදිහට ඔයාලට open වෙනවා. සහ කලින් open කරලා තිබුණා මොනවායි files ටිකක් ඒ files ටිකත් open වෙලාම තමයි තියෙන්නේ. ඉතින් මාර ලේසි මේ Visual Studio Code editor එක use කරොත් එහෙම ඔයාගේ efficiency එක Notepad++ වලටත් වඩා ලොකු ප්‍රමාණයක් වැඩි කර ගැනීමට හැකි වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. ඉතින් කොහොම හරි ඔන්න ඔය ටික කරලා ඊට පස්සේ ඊළඟ වීඩියෝ එක බලන්න කියලා මම කියන ගමන් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු කියලා මම බායි කියනවා. සුබ දවසක්.